මා මේ ප්‍රශ්නය ගෙන එන්නේ ඇඩ්වර්බ් පාඩමෙන් indefinite frequency adverb එකක් යූස් කරලා තියෙන්නේ. බලන්න පහත පිළිතුරු දෙකෙන්, සමාවන්න පහත වාක්‍ය දෙකෙන් නිවැරදිව මේ ඇඩ්වර්බ් එක යොදලා තියෙන්නේ, නිවැරදි ස්ථානයේ යොදලා තියෙන්නේ කුමන වාක්‍යයේද? අංක 1 වාක්‍යයේද අංක 2 වාක්‍යයේද? අංක 1, you can always come. අංක 2, you always can come. බලන්න නිවැරදි වාක්‍ය මොකද්ද? ඇඩ්වර්බ් එක නිවැරදිව යොදලා තියෙන්නේ අංක 1ේද අංක 2ේද? බලන්න මේ ඇඩ්වර්බ් යොදන්නේ මේ මා උඩින් දීලා තියෙනවා ඔක්සිලරි වර්බ් එකකින් පස්සේ ඇඩ්වර්බ් එක යොදන්නේ. මෙතන ඔක්සිලරි වර්බ් එක මොකද්ද? can. ඒ අනුව නිවැරදි වාක්‍යය වන්නේ අංක 1, you can always come. You can always come නිවැරදි පිළිතුර.